හොඳයි. MySQL Connect Adapt එක Python වල PyCharm වල install කරගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ code එක ගහලා MySQL server එකට connect වෙන්න. නමුත් MySQL server එකට connect වෙන්න කලින් අපි check කරගන්න ඕනේ MySQL server එක up and running ද කියලා. ඔයගොල්ලන්ට මතක ඇති database management system පාඩම කරද්දී මම ඔයගොල්ලන්ට කියලා දුන්නා MAMP server එක install කරගන්න හැටි. හරි? ඒක තියෙනවා 4 වෙනි වීඩියෝ එකේ මතක නැත්තම් බලන්න. එතකොට MAMP server එකේ ඔයගොල්ලන්ට මතක ඇති SQL MySQL server එකක් run වෙනවා. හරි? එතකොට මම දැන් මේ program කරන කම්පියුටර් එකේම MAMP server එකත් install කරලා තියෙන නිසා මට පුළුවන් මේ මගේ Python code එකෙන් MySQL server එකේ database එකට connect වෙන්න. හරි? ඔයගොල්ලන්ට MySQL run වෙන්නේ නැත්නම් ඔයගොල්ලෝ program කරන කම්පියුටර් එක එහෙම නැත්නම් ඔයගොල්ලෝන්ට වෙන කම්පියුටර් එකක වෙන සර්වර් එකක ඔයගොල්ලන්ට MySQL server එකක් run වෙනවා නම් ඒකට access තියෙනවා නම් ඔයගොල්ලන්ට ඒකට connect වෙන්නත් පුළුවන්. හරි? මොකද MAMP server එක MySQL server එක අපි program කරන කම්පියුටර් එකේම run වෙන්න ඕනි කියලා අවශ්‍යතාවයක් නැහැ. එකම අවශ්‍යතාවය ඔයගොල්ලන්ට access තියෙන ඕන තැනක තියෙන database එකකට credentials තියෙන්න ඕනේ, username password සහ ඒ database එක host වෙන IP address එක දැනගන්න ඕනේ. එච්චරයි අවශ්‍ය වෙන්නේ. හරි? අපි බලමු දැන් කොහොමද අපි අපේ කම්පියුටර් එකේ run වෙන MySQL database එකට connect වෙන්නේ Python වලින් කියලා. ඔයගොල්ලන්ට මතක ඇති දැන් අපි කලින් වීඩියෝ එකේදී install කරා module එක PyCharm වල module එකක් install කරපු පළියට අපේ program එකට ඒක by default import වෙන්නේ නැහැ. හරි? ඒක අපි program එක ගහන්න කලින් අපිට අවශ්‍ය කරන modules program එකට උඩින් අපි import කරලා තියාගන්න ඕනේ. හරි? ඒක නිසා අපි MySQL module එකත් අපේ program එකේ import කරගමු. මොකද අපි දැන් ඒක පාවිච්චි කරන්න යන නිසා. ඒක කරන්න පොඩි වැඩයි කරන්න තියෙන්නේ keyword එකක් තියෙනවා import. ඒකලා adapter එකේ නම දෙන්න. adapter එකේ නම mysql.connector. හරි? ඔන්න අපි දැන් ඒ adapter එක අපේ program එකට import කරගත්තා. දැන් අපිට පුළුවන් MySQL Connect Adapt එක පාවිච්චි කරලා database එකට connect වෙන්න. ඒක connect වෙන්න නම් අපිට connection object එකක් හදාගන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක ඇති මම PHP වලින් data SQL database එකකට දානකොට ඉස්සෙල්ලා connection එකක් හදාගන්න හැටි ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඒකත් තියෙනවා HTML video series එකේ. ඒක බලන්න. ඒකෙදි අපි connection object එකක් හදාගත්තා. ඒ වගේම ඔයගොල්ලන්ට මතක ඇති Python වල file handling operation. හරි? text file එකකට data write කරන්නේ කොහොමද? text file එකක තියෙන data read කරන්නේ කොහොමද Python වලින් කියන එක කියලා දෙද්දි අපි file read write objects හදාගත්තා. FWFR කියලා. හරි? එතකොට අපි මෙතනදිත් SQL database එකකට connect වෙන්නේ connection object එකකින්. හරි? object එකක් මොකක්ද කියන්නේ කියන එක මම ඒත් කියලා දුන්නා file handling video එකේදී. එතකොට object එකක් හදාගන්න නම් අපි ඉස්සලා variable එක කැමති නමක් දෙන්න. මම connection කියලා දෙන්න. මේකට ඔයගොල්ලෝ කැමති නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපේ adapter එක පාවිච්චි කරලා අපේ username password enter කරලා අපිට පුළුවන් connection object එක හදාගන්න. ඒකට අපි adapter එක use කරනවා mysql.connect. හරි? mysql.connector.connect කියන method එක class එක පාවිච්චි කරලා තමයි අපි database එකට MySQL database එකට connect වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේක ඇතුලේ use කරන්න පුළුවන් parameters ගැන හොඳ explanation එකක් දීලා තියෙනවා MySQL connector dev page එකේ ඒ MySQL site එකේම. හරි? connector adapter එක ගැන තියෙන documentation page එකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන අපි කරා වගේම adapter එක import කරලා තියෙනවා. ඊට පස්සේ මෙයාලා connection object එකක් හදලා තියෙනවා. ඊට පස්සේ class එක ඇතුලේ අපි pass කරනවා අපේ database එකේ username password සහ IP addresses. මම මේ ටිකම මෙතනම copy කරගන්නම් මගේ program එකට. කළා මම මගේ SQL server එකේ username එක Scott නෙමෙයි තියෙන්නේ root කියලා. password එක තියෙන්නේ root කියලා. හරි? IP address එක host 127001 loopback my. මොකද මම මේක දුවන්නේ මගේ program කරන computer එකේම නිසා. ඔයගොල්ලන්ගේ වෙන server එකක නම් ඒකේ IP address එක දීලා ඒකට connect වෙන්නත් පුළුවන්. හරි? දැනට මම දන්නේ නැහැ මොන database එකටද connect වෙන්නේ කියලා. මම දන්නේ employees කියලා database එකක් මගේ MySQL server එකේ තියෙනවද කියලා. ඒක නිසා මම මේ parameter එක මගේ program එකෙන් අයින් කරන්න. මොකද මම දන්නේ නැහැ මගේ
සර්වර් එකේ තියෙන databases මොනවද කියලා. මම check කරේ නැහැ. හරි. but ඒක බාධාවක් නෙමෙයි අපිට connect වෙන්න. අපිට අවශ්‍ය වෙන්නේ username එකයි password එකයි run වෙන කම්පියුටර් එකේ IP එක, සර්වර් එකේ IP එක හෝ host name එක පමණයි. හරි. එතකොට ඔන්න අපි connection object එකක් හදාගත්තා. හරිම සරලයි. මේවා ඇති දෙයක් නෙවෙයි. ඇත්තරම මතක තියාගන්න ඉච්චර අමාරු නෑ. connection object එක හදාගත්තට පස්සේ අපිට දැන් MySQL වල ඕනේ වැඩක් කරන්න පුළුවන්. නමුත් connection එක වැඩද? මේක හරියට වැඩ කරනවද කියලා බලන්න අපිට පුළුවන් මේ connection object එක print කරන්න. ඔයගොල්ලන්ට මතක ඇති මම කියලා දුන්නා object එකක් print කරා කියලා මුකුත් ලැබෙන output එකක් නෑ. හරි? connection object එක print කරපුවාම මෙතන මගේ ස්පෙලින්ග්ස් වැරදිලා තියෙනවා. connection කියලා දාන්න ඕනේ. හරි? connection object එක print කරපුවාම object එකක් කියන්නේ එක memory location එකකට තියෙන memory path එකක්. ඒ කියන්නේ reference එකක්. එතකොට object එකක් print කරපුවාම අපිට පෙන්වන්නේ memory address එකක්. ඒ කියන්නේ යා reference කරන්නේ මෙන්න මෙතෙන්ද කියන address එක. හරි? මේක මම කියලා දුන්නා file handling operation කරද්දී මොකද්ද object එකක් කියන්නේ කියන එක. දැන් අපි මෙතනත් connection object එක print කරපුවාම අපිට පෙන්වන්න ඕන object එක reference කරන memory address එක. එතකොට මම මේක run කරොත් එහෙම හරියට run වෙනවා නම් ඔව් කිසි errors ආවේ නැහැ. connection එක run වෙන්නේ මෙන්න මේ මෙතන තියෙන මෙන්න මේ memory address එකේ කියලා තමයි එයාලා කියන්නේ. හරි? වැරදිලා හරි අපි හිතමු අපි username password වෙනස් කරා කියලා. දැන් අපි මේ program එක run කරපුවාම දැන් connection එක හදාගත්තා Python. නමුත් connection එක තාම up and running. හරි? මතක තියාගන්න අර file operations වල වගේ f open කරා වගේම හැම වැඩේම ඉවර කරාට පස්සේ f close කරන්න ඕනේ. මොකද එහෙම නැත්නම් මෙයා SQL server එකට දිගටම connection එක තියන් ඉන්නවා. ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි overhead එකක්. ඒක නිසා මෙන්න මෙතන දීලා තියෙනවා වගේ object එක use කරලා close කරන්න පුළුවන් program එක. හරි? ඒක නිසා අපි memory object එකේ memory address එක print කරලා connection එක close කරමු. මෙතන connection.close. හරි? ඔන්න ඔය program එක දැන් අපි run කරමු. run කරපුවාම ඒ පරණ memory address එකටම තමයි reference වෙලා තියෙන්නේ. හරි? එතකොට මතක තියාගන්න connection එකක් open කරාට පස්සේ තමුන්ගේ වැඩ ටික මැද්දේ කරලා අනිවාර්යෙන් connection එක අන්තිමේදී close කරන්න. හරි? ඕක අපි කරා file handling වලදීත් කරා. ඒ වගේම අපි PHP වලදීත් කරා. හරි? connection එක close කරන්න නැතුව ideal තිබ්බොත් ඒක එච්චර හොඳ නැහැ. right. දැන් අපි බලමු වැරදිලා හරි අපිට password එක හරි username එක හරි වැරදිලා මොකක් හරි වුණොත් මොකද වෙන error message එකක් එනවද කියලා අපි බලමු. හරි? දැන් මම මේකේ username එක වෙනස් කරා root1 කියලා. ඒකල මම program එක run කරා. හරි? run කරපුවම ඔයගලන්ට පේනවා ඇති ගොඩාක් error messages එනවා. connect adapter එකට connect වෙන්න බැරි වෙලා එයාලගේ මොකද මේ connect module එක කියන්නේ වෙනම class එකක්. ඒක වෙනම program එකක්. ඒතකොට ඒකේ errors ඇවිල්ලා connect වෙන්න බැරුව ඔයගලන්ට පේනවා ඇති username password වැරදිලා හින්දා මේ connect වෙන්න බැරුව error messages දෙනවා. ඉතින් ඔන්න ඔය වගේ අපිට check කරගන්න පුළුවන් අපේ connection adapter එක හරියට වැඩ කරනවද Python වලද MySQL වලට connect වෙන්න පුළුවන්ද කියලා. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු දැන් අපි connect වුණාට පස්සේ අපිට මේක run කරන්න පුළුවන් queries මොනවද කියලා.